අද අපි රස නිවසින් ඔයගලන්ට කියලා දෙන්න යන්නේ වම්බටු බැදුමක් හදන විදිය. මේක ටිකක් වෙනස් වම්බටු බැදුමක්. අපි බලමු දැන් මොනවාද ඕන දේවල් කියලා. අපි මේ වම්බටු බැදුමට ගන්නේ වම්බටු ටික ගැඹුරු තෙලේ බැදලා. වම්බටු 250 සිහින්ව කපලා ගැඹුරු තෙලේ බැදගෙන තමයි මේ අරන් තියෙන්නේ. ඒ වගේම බීලුණු ගෙඩි දෙකක් සිහින්ව ලියලා ගන්න. අවමිරිස් කරල් 4ක් 5ක් මේ ලෙස පළලා අරගන්න. කෑලි මිරිස් මේස හැඳි එකයි, ලුණු ස්වල්පයයි, තක්කලි සෝස් මේස හැඳි දෙකයි, පොල් තෙල් ස්වල්පයක් බෙදුමට. දැන් අපි වම්බටු බැදුම හදාගන්න විදිය බලමු.
මේ තියෙන්නේ අද අපි හදපු රසවත් වම්බුඩු බැදුම. ඔයාලත් මේක හදලා බලලා හොඳයි නම් පහලින් අපිට කමෙන්ට් එකක් දාන්න. ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා රස නිවසත් එක්ක එකතු වෙන්න.